හරි ඉතින් එහෙම තමයි නිමා වුනේ. ඕකේ. එහෙම තමයි නිමා වුනේ. ගුත්තිල චිත්‍රපටයේ මංගල දර්ශන. අද තමයි මංගල දර්ශන කියලා කිව්වේ. නැත්නම් කියන්නේ ප්‍රීමියර් කියන්නේ. හවද ප්‍රීමියර් තමයි ඉතින්. ඉතින් සෑහෙන ලස්සනට තිබ්බා. ඒ කියන්නේ ලස්සන ඩෙකරේෂන් එක තිබ්බා. එද්දි එහෙම ආහා ට්‍රැඩිෂනල් විදිහට ලස්සනට තිබ්බා. ඒ වගේම ඒක ඇතුළේ අද තිබ්බ විදිහත් වෙනස් කරලා තිබ්බා. ඒකත් අලුත් වෙනසක්. ඒ වගේ මුළු හෝල් එකම පිරලා තිබ්බා. හරිද? හරි ඒකත් හරි. ඒ ඉතින් මංගල දර්ශන ඒ ප්‍රීමියර්නේ. ඒ වුණාට මම දැක්කා පිටපළාත්වල ඉස්කෝල පිටින් ගුත්තිල බලන්න ගිහලා තියෙන පළවෙනි දවසේ. ඉස්කෝල පිටින්. හරිද? ඔයාලට ඕන චෙක් කරන්න පුළුවන් ගුත්තිල Facebook page එකේ. මම බැලුවා අයියෝ
මාර සතුටක් ආවා. මාර සතුට. ඒ කියන්නේ මේ ෆිල්ම් එකට ඒක ඒ කියන්නේ වැදගත් සහ ඒ කියන්නේ ඒම වෙන එක නෝමල් දෙයක්. ඒ කියන්නේ මම බොක්කෙම කියන්නේ හරිද? ඔයාලගේ භාෂාවෙන් කියන්නේ බොක්කෙම කියන්නේ අපි භාෂාවෙන් කියන්නේ ඒක පට්ටම එකක්. ඒ කියන්නේ එන ඔයාලා ඒ වගේ ඩිරෙක්ෂන් එකක් කැමරා ටෙක්නොලොජි ඒක සුපිරියරම තියෙනවා. ඉතින් ඒක ඒ වගේම එඩ්වර්ඩ්ස්ගේ ඩෙබියු මූවි එක. මට හිතාගන්න මේ ඩෙබියු එක මම ඇහුවා සම්පත්යයි මේ ඩෙබියු මොකද කියලා. සේරාවට මේ පළවෙනි ෆිල්ම් එකද කියලා. ඒක මාරම ලස්සන. ඒ කියන්නේ ගුත්තිල කැරක්ටර් එක වෙන කවුරුත් මට පේන්නේ නැත්තම කිව්වද. හරි. ඒ වගේම කැරක්ටර් එක කිව්වට ඒ කැරක්ටර් එක නැත්තම් දන්න අපි කොච්චර පොඩි කාලේ දැන් බල්ලා කාවි පාඩම් කළා මට ඉස්සර හරිද. මගේ පොඩි දෙයක් කියන්න. ඉස්සර මට ඒ කියන්නේ පොත ගුත්තිල කාව්‍ය ආවම මට පාඩම් කරන්න බෑ කිව්වා. හරි. මට විභාග ලඟ වුණාම ආසිතට පාඩම් කරා. අද ඉතින් විචාර වලට ලිව්වා. ඒ තරමට ආසාවෙන් තිබ්බ කාව්‍යයක්. ඒක ලස්සන දෙයක්. ඉතින් මට ඇත්තටම මම මූසිල කැරක්ටර් එක දැක්කම තේම කියලා කේන්ති කියලා දැක්කා. ඒ කියන්නේ ෆිල්ම් එක හොඳ. ඒ කියන්නේ ඒ තරමට දක්ෂ රංගනයක් කරලා තිබ්බා. ඉතින් ඒකයි. ඉතින් අනිවාර්යෙන් කියලා ෆිල්ම් එක බලන්න. මේක සුපිරිය. ඒක අනිවාර්යෙන් නැගලා යන්න ඕනේ. ඒක හොඳ නිසා කියන්නේ. කියලා බලන්න අනිවාර්යෙන්. මේ බ්ලොග් එක නතර කරන්න. මොකද මම මේක ගැන සෑහෙන කතා කරලා තියෙනවා. රියැක්ෂන් එක මම දීලා ඉවරයි. ඒක බලන්න. කියලා. ඉතින් ලයික් and comment share කරන්න. subscribe කරන්න මගේ channel එක. ෆීලා බ්ලොග් එක හැම. ඉතින්